අනේ ඔයාට පාරේදී මනුස්සයෙක් අනම්මනම් කිව්වනේ. ඈ? ඇයි බබා? මොකද කිව්වේ? මගෙන් අහනවා පාර බාප්පගේද කියලා මං පාර පනිනකොට. ඔයා කහ ඉරෙන්ද පැන්නේ? කහ ඉරේ කොහෙද? දැන් තියෙන්නේ සුදු ඉරේ. හරි ඉතින් දැන් සුදු ඉරෙන්ද පාර පැන්නේ? නෑ අනේ මං මගේ පාඩුවේ ෆෝන් එකෙන් කතා කර කර වාහන මෙහෙම මෙහෙම යනකොට අමාරුවෙන් පාර පනිනකොට මේ මිනිහා මගෙන් අහනවා පාර බාප්පගේද කියලා. මං කියන්නේ එහෙම අහනවද? දැන් මොකද එතකොට ඊළඟට ඔයා කරේ? මොකද කරේ? මම දුන්නා. ඇයි අත මොකද උනේ? ගැහුවද ඌ? නෑ මම දුන්නා. දීගෙන දීගෙන ගියා. ඒ මනුස්සයා අන්තිම මොහොතේ හෙල්මට් එක දාගත්තනේ. රිදුනා ටිකක්. අයියෝ බබා නිල බලලානේ ගහන්න ඕනේ. එහෙම ගහනවද හෙල්මට් වලට? නිල් නිල් නෙමෙයි මට දම් වෙන්න දෙන්න තිබුණා. හෙල්මට් එක දාගත්තේ නැත්තම්. අයියෝ බබා එන්නකෝ මං ඔයාට චීන අඩි කියලා දෙන්නම් හොඳට නිල තියෙන. දැන් බබා හරියටම බලලා මං අර කියලා දුන්නා වගේ නිලයට ගහන්න ඕනේ. හරිද? කලබල වෙන්න එපා. කලබල වෙලා කොරස් කටෙත් අත දා ගන්න බෑනේ. ඒ හින්දා වැඩි කලබල වෙන්න එපා. ෂේප් එකේ බලලා නිලයටම ගහන්න ඕනේ. ආයේ ඔන් ද ස්පොට් ඉවරයි. තේරුණාද? ආ දැන් පටන් ගන්න බලන්න. ආ එන්න. ෂේප් එකේ ඇවිල්ලා නිලයට ගහන්න. අයියෝ ඔහොම බෑ බබා. මේ පිස්සෙක් වගේ ඔහොම කෑ ගහගෙන ඉන්න එපා. එතකොට කොහොමද නිල තියෙන තැන හොයාගන්නේ? ඔයා ටක් ගාලා රියැක්ට් කරන්න ඕනේ. හරිද? කඩාගෙන ඔය පිස්සෙක් කොටියෙක් වගේ ඉන්න එපා. ආයෙ ගන්න, ආයෙ ගන්න. අයියෝ බබා මොකද්ද වෝක් කරගෙන එන්නේ හැම වෙලාවෙම? එහෙම නෙවෙයි නිලයට බලලා හොක් ගාලා ගහපන්කෝ. ඔයාට මහන්සියිනේ. ඔයා පොඩි බ්‍රේක් එකක් ගන්නකෝ. ඊට පස්සේ අපි හරියට නිල ටික අල්ලමු ඈ. බ්‍රේක් එකක් ගන්නකෝ. හරි හරි. එහෙනම් මං පොඩි බ්‍රේක් එකක් ගන්නම් ඈ. ආ මෙතන මට චීන අඩි පෙන්නන්න. මම මේ ඩරාස් 11 11 සේල් එකේ කාට් එකට ඇඩ් කර කර හිටියේ. ඔන්න ඩරාස් 11 11 සේල් එක නොවැම්බර් 10 වෙනිදා 8ට ලොන්ච් කරනවා. ඔන්න නොවැම්බර් 10 හරියටම 8 වෙනකොට බ්‍රෑන්ඩ්ස් 80කට වැඩියෙන් 62% off deals තියෙනවා. ඒ විතරක් නෙමෙයි බැංක් වවුචර්ස් වලින් එක්ස්ට්‍රා 15% off discount එකක් ගන්නත් පුළුවන්. Spring and Summer, Cool Planet, The Factory Outlet වගේ බ්‍රෑන්ඩ්ස් වලින් flat 50% off discounts හම්බ වෙනවා. තව DSI එකේ flat 30% off discount එකක් හම්බ වෙනවා. ඉතින් බ්‍රෑන්ඩ්ස් වලින් මේ වගේ සුපිරි ඩීල්ස් එක්ක ෂොප් කරන්න මේක තමයි ඩරාස් එකේ මේ අවුරුද්දේ තියෙන ලොකුම සේල් එක. සේල් එක නොවැම්බර් 21 වෙනිදා වෙනකන් තියෙනවා. මිස් කරගන්න එපා.